公園公園उद्यानය駅駅දුම්රිය ස්ථානය චීසු සිතියම බියෝයින් රෝහල මිසෙ කඩය දෙන්වා දුරකථනය ඉසු පුටුව කබං බෑග් එක තොකෙයි ඔරලෝසුව මදො ජනේලය කයිදං පඩිපෙළ තොබිර දොර කගමි කැඩපත ශෂින් ඡායාරූපය දෝබුත්සු සතුන් නෙකෝ පූසා ඉනු බල්ලා තොරි කුරුල්ලා සකන මාළුවා යම කන්ද කව ගඟ උමි මුහුද අමෙ වැස්ස යුකි හිම සොරා අහස හොෂි තරුව සුකි හඳ තයියෝ ඉර අස උදෑසන හිරු දහවල්
夜夜रात्रिय毎日毎日සෑම දිනම今今දැන්今日今日අද明日明日හෙට昨日昨日ඊයේ前前ඉදිරිය後後පසුව近い近いළඟයි遠い遠いදුරයි右右දකුණ左左වම上上ඉහළ下下පහළ中中ඇතුලේ外外පිටත අතරසි අතරසි අලුත් ෆුරුයි ෆුරුයි පැරණි චීසයි චීසයි කුඩා ඕකී ඕකී ලොකුයි නාගයි නාගයි දිගයි මිජිකයි මිජිකයි කෙටි හිරොයි හිරොයි පුළුල් සෙමයි සෙමයි පටුයි හයයි හයයි වේගවත් ඔසොයි ඔසොයි ප්‍රමාදයි සුයොයි සුයොයි ශක්තිමත් යොවයි යොවයි දුර්වල අකාරුයි අකාරුයි ආලෝකමත් කුරයි කුරයි අඳුරු
甘い甘いපැණි රසයි苦い苦い痛い熱い熱いうぬい冷たい冷たいశీతలై硬い硬い早い柔らかい柔らかいむずい多い多いvery少ない少ない悪い同じ同じさまない違う違うvenas書く書くリエナは読む読むキヤワナは話す話すカタカナは聞く聞くアハナは見る見るバレナは使う使うバービターカラナは買う買うミラディガンナは売る売るウィクナナは入る入るアトルエナは出る出るピタウェナは立つ立つナギリナは座る座るワリウェナは歩く歩くアビディナは走る走るドゥエナは泳ぐ泳ぐピヒネネは飛ぶ飛ぶピアンベネは遊ぶ遊ぶクリーダーカラナは勉強する勉強するイゲネガンナは仕事をする仕事をするワレカラナは始まる始まるアランバカラナは終わる
終わるඅවසන් කරනවා開ける開けるවිවෘත කරනවා閉める閉めるවසා දමනවා見せる見せるපෙන්වනවා教える教えるඋගන්වනවා習う習うඉගෙන ගන්නවා思う思うහිතනවා知る知るදන්නවා忘れる忘れるඅමතක වෙනවා覚える覚えるමතක තබා ගන්නවා皆さん最後まで見てくれてありがとうございます。ぜひチャンネル登録もお願いいたします。次の動画で会いましょう。バイバイ。